මැලේසියාවල 3 වෙනි දවස් අපි පටන් ගන්නේ සන්වේ ලැගොන් වල ඉඳලා. අපි හෙට ඇද්දි වෙලාව උදේ 9:00ට විතර ඇති. ඉතින් පාක් එක ඕපන් කරනකන් ටික වෙලාවක් අපිට ඉන්න වුණා. මේක තමයි මුළු මැලේසියාවම තියෙන පයින් යන්න පුළුවන් දිගම වැල් පාලම. අඩි 60ක් කොටින් පාක් එක හරහා හදලා තියෙන මේ පාලම මීටර් 428ක් දිගයි. ආ හොටෙල් එකක් තියෙන සන්වේ ලැබුණ සන්වේ යුනිවර්සිටි. අර මහින්ද රාජපක්ෂ වගේ මේ ඔක්කොම ටික. මහින්ද රාජපක්ෂ විද්‍යාලය ක්‍රීඩාංගන ගුවන් තොටුපළ කවුද යකෝ සන්වේ කියන එක මේක තමයි ලෝකෙ ලොකුම සර්ෆ් පූල් එක. තාම නම් ඕපන් කරලා නැහැ. අපි ඉතින් ඕපන් කරලා අපි ඉඳලා බලමු ද එක්ස්පීරියන්ස් එක අපි රවල්ට හොත් කරනවා ඒකත් 1993 දී ඕපන් කරපු මේ තීම් පාක් එකේ පාක්ස් 6ක් තියෙනවා. ඉතින් අපි මුලින්ම යන්නේ වයිල්ඩ් ලයිෆ් පාක් එකට. මේක නිකන් එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් සූ එකක් වගේ. ඒ කියන්නේ අපිට එක එක සත්තු අත ගන්න, අල්ලන්න, කෑම කවන්න වගේ දේවල් මෙතනදී එක්ස්පීරියන්ස් කරන්න පුළුවන්. පැතියෝ කොහොමද එල්ලෙන්න පාමු කෙලි lama silakan oh මං කෑ ගහනවා අවුව තොපිදෝ කනවතෝ Hello, මගේ රත්තරන් යාළුවනේ කොහමද? Not lizard. Can touch. It's alright. බඩු වගේ
ටික වෙලාවක් වයිල්ඩ් ලයිෆ් පාක් එකේ ඇවිදිනකොට අපිට හම්බුණා බර්ඩ් ෂෝ එකක්. මේකේ දියාලා පුරුදු කරපු කුරුල්ලොත් එක්ක මේ වගේ පොඩි පොඩි ට්‍රික්ස් කරලා පෙන්නනවා. It has a very special task. She's going to raise the Malaysian flag in honor of our very beautiful country. Truly, Asia, good job. What are you doing here? Oh, she's giving us a very warm welcome to our wildlife theater. Satu, dua, tiga. He goes to his first room. She goes to the second room, and she goes to the third room. Let's give her a very big round of applause. පස්සේ අපි රෝලර් කෝස්ටර් රයිඩ් එකකට ගියා. මේකෙදී නම් ස්කයිට්‍රොපොලිස් එකේ වගේ නෙමෙයි අපිට වීඩියෝ කරන්න සේෆ් ඉක්විප්මන්ට්ස් අරන් යන්න දුන්නා. ඊට පස්සේ අපි චේන්ජ් කරගෙන වෝටර් පාක් එක පැත්තට තමයි මේ යන්නේ. මේ පාක් එක තමයි මෙතන ප්‍රසිද්ධම ඇට්‍රැක්ෂන් එක. අපේ බෑග්ස් ෆෝන්ස් එහෙම දාගන්න මෙතන ලොකර්ස් තියෙනවා. ඉතින් පොඩි ගාණක් ගෙවලා ලොකර් එකක් ගත්තම බය නැතුව එතන බඩු ඔක්කොම දාලා අපිට රයිඩ්ස් වලට යන්න පුළුවන්. මේ ස්පෝට් එකත් අපේ පැකේජ් එකටම ඉන්ක්ලූඩ් ඇක්ටිවිටි එකක්. නිය බුල්සයි. බුල්සයි නිය බුල්සයි. මේ තියෙන්නේ පාක් එක ඇතුලේ කෘතිමව හදලා තියෙන බීච් එක. හැම අතින්ම සාමාන්‍ය ඇත්ත බීච් එකකට සමානයි. මේ රයිඩ්ස් වල එකම අවුල තියෙන සෑහෙන දුර උඩ නගින්න ඕනේ. මොකද උඩ හින්දා පහළට වැටෙන්නේ. ඉතින් යන්න ආසයි. ආස වුණාට මේ පඩි ටික මතක් වෙනකොට ආයි රයිඩ් එක යන්න හිතෙන්නේ නැහැ. එකපාරක් ගිහිල්ලා හෙම්බත් වෙනවා මේ ටික යනකොට. අම්මෝ මේකේ න ලොකු පොඩිමක් තියෙනවා. බලමු. කවුරුද යන්නේ? සුපුරුදු උඩට යනවා. මේක තමයි ලෝකෙ ලොකුම වෝටර් ස්ලයිඩ් එක. මේක මේ පේනවා ඇති මෙන්න මේ. බලමු මේකෙත් 6ක් දෙකට යන්න පුළුවන්. ලොකු ටියුබ් එක. යන් ගිහින් බලමු. මේ රයිඩ් එක කොච්චර ස්පීඩ්ද කියනවනම් තව පොඩෙන් අපේ GoPro එකට ටටා බයි කියන තමයි වෙන්නේ.
Hey, Arthur. අපි වෝටර් ස්ලයිඩ්ස් ඔක්කොටම වගේ ගියා. ඉතින් අන්තිමට අපි මේ ටොයි ට්‍රේන් එකේ යන්නේ ලෝකේ ලොකුම වේව් පූල් එකට. මෙතන යාලා DJ එකක් එහෙම දාලා පූල් පාටි එකක් විදිහට තමයි මේ වේව් පූල් එක තියෙන්නේ. අපි හිතුවට වඩා මේකේ වේව්ස් මාරම ස්ට්‍රෝං. මොකද මේකේ එන්නම වේව්ස් වල සැර වැඩි වෙන නිසා. හවස 6ට තමයි අපි ආපහු පාක් එකකින් පික් කරන්න එන්නේ ඩ්‍රයිවර්. ඉතින් එතනින් පිටත් වෙලා අපි හොටෙල් එකට යනකොට රෑ 7 වගේ වුණා. ඊට පස්සේ අපි ආපහු පළවෙනි දවසේ ගිය බුකිත් බින්ටන් වලටම ගියා. මොකද අපේ හොටෙල් එකේ ඉඳන් එතනට ඇවිදින දුරක් තමයි තිබ්බේ. පස්සේ අපි ජලා නලෝර් වලින්ම අපේ රෑ කෑම ගන්න හිතුවා. මොකද එදා අපිට පළවෙනි දවසේ අපිට එක්ස්පීරියන්ස් කරන්න බැරි වෙච්ච කෑම ගොඩක් තිබ්බ නිසා. Dumplings. First time තමයි කන්නේ dumplings මේ authentic dumplings.
කොහමද? Good. Authentic. The. ඊට පස්සේ අපි ගත්තා ඩ්‍රින්ක් එකක්. තව කෝන් ඩොග් එකක් ගත්තා. ඒකත් මාර රසයි. ඩ්‍රින්ක් එක නම් මාරම රසයි. මේ ඩ්‍රැගන් ෆෘට් මැංගෝ තියෙන්නේ. මැංගෝ කිව්වට අර අපි මේ කර්ත කොළඹ රායිනේ. මේ සීනි මුකුත් දාලා නැහැ මාරම රසයි. ඒ කියන්නේ මේ අර පළතුරේ රහ එනවා නියමෙට. මේ තියෙන ඩිසයින්ස් ඔක්කොම තනි කම්බියකින් හදන ඒවා. ඉතින් මේක අපි දැක්ක මාරම ටැලන්ට් එකක්. පස්සේ අපිට කොත්තු ගහන සද්දයක් ආවා. ඉතින් බලන් යද්දි එතන අයිස්ක්‍රීම් කොත්තු හදන ස්ටේෂන් එකක් තිබ්බා. ඉතින් ඒක තමයි අපිට ඇහිලා තියෙන්නේ. මෙතනින් අන්තිමට අපි මෙන්න මේ චයිනීස් බන්ස් වගේ තිබ්බේවත් අරගෙන හොටෙල් එකට ගියා. ඉතින් ඔහොම අපේ 3 වෙනි දවසත් ඉවර වුණා. ඉතින් ඊළඟ දවස තමයි අපේ 3 වෙනි වෙඩින් ඇනිවර්සරි එක. ඒ වගේම අපේ ෂෙඩියුල් එකේ ෆ්‍රී දවස. එදා අපි ගියේ අපි කැමතිම තැන් වලට. ඒ වගේම අපි shopping කරන්න තැන් ගොඩකට ගියා. එහෙනම් ඒ ඔක්කොමත් අරගෙන ඊළඟ vlog එකෙන් අපි ඉක්මනටම හම්බෙමු.